ඉතින් අද තමයි channel එකත් එක්ක එකතු වෙන්නේ. හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කරන්නේ ටිකක් වෙනස් වීඩියෝ එකක්. අද තියන්නේ බැටරි රිපෙයාර් කරනවා වගේ එකක්. ඉතින් ඒක රිපෙයාර් කරන්න පුළුවන්ද කියලා දන්නේ නැහැ. අපි බලමු. මේක තමයි බැටරි. මේකේ මෙතන මේ උඩ ලේක ගැලවිලා වගේ තියෙන්නේ. එතකොට මෙතනින් පොඩ්ඩක් කැඩිලා තියෙනවා. මෙහි තව ඩැමේජස් එහෙම තියෙනවා. මම සම්පූර්ණ බැටරි වෙන්නවා. මම පැත්තෙන් මේකේ සම්පූර්ණ මේ වීඩියෝ එක දාන්න. ඉතින් අපි බලමු මේක හදන්න පුළුවන්ද කියලා. මම මුලින්ම හැදුවේ මේකේ උඩ ලේයක සම්පූර්ණයෙන් ගලවන්න. මේ දැන් ගලවලා තියෙනවා වගේ. උඩ ලේයක ගැලවුවම හරියයිද කියලා දන්නේ නැහැ. මේක try කරනවා විතරයි. මේක try කරලා වැරදුනත් මේක මම වීඩියෝ එක දානවා. එහෙම කරන්න එපා කියලා. ඉතින් මයිටි ක්‍රිකට් කියලා channel එකක් තියෙනවා. ඒකේ නම් කරන්නේ මේ ඒකෙත් බැට් හදනේම තියෙන්නේ. ඒක නම් කරන්නේ ගම් ගාලා අලවනවා. ඉතින් මම බැලුවේ මේක ගම් ගාලා අලවනවට වඩා මේකේ උඩ ලේ එක ගැලවුවා නම් ලේසි වෙයි කියලා. ඉතින් අපි බලමු වීඩියෝ එකේ. ඉතින් මේක මම සම්පූර්ණ අතින් තමයි සුද්ධ කරන්න යන්නේ. මේක මම වැලි කඩදාසි 3ක් ඕනේ මේකට. අංක තියෙන අංක 60, 120, 180 කියලා. මේ අංක තුනෙන්ම මේ මදින්න ඕනේ. මේක වැලි කඩදාසියෙන් නැතුව මේ යතු කැටෙන් කරන්නත් පුළුවන්. යතු කැටෙන් නැති හින්දා තමයි මම වැලි කඩදාසියෙන් කරන්නේ. යතු කැටෙන් කරොත් ඒක ලේසියි ගොඩක්. හරි මේකේ හදන්න දේවල් තියෙන්නේ යට පොඩ්ඩක් මේව වෙලා තියෙනවා. තව මේ ටික මේ ගන්න ඕනේ. ඒ වගේ ස්ටිකර් එක ගලවන්න ඕනේ. ස්ටිකර් එක ගලවන්න දැන් හේයාඩ් දායක නැහැ. කලන්න නැති හින්දා. කලන්න නැති හින්දා හේයාඩ් දායක පාවිච්චි කරන්න දෙයක් නැහැ. ඉතින් ස්ටිකර් ගලවන එක අන්තිමට කරමු. සහ ඉතින් මේකේ මිටත් පොඩ්ඩක් අවුල්. ඒ හින්දා මිට දාගන්නත් ඕනේ. මම මේක සුද්ධ කරන්න යන්නේ. ඉතින් විනාඩි 5ක් විතර මෙහෙම කරලා පස්සේ මට තේරුණා මෙහෙම කරලා වැඩක් නැහැ. උඩ තියෙන මේ ගැලවිලා තියෙන පතෝ සම්පූර්ණයෙන් අයින් කරන්න ඕනේ. නැත්නම් මේක වැලි කඩදාසියෙන් ගාලා දවස් දෙකක් විතර යනවා වැලි කඩදාසියෙන් ගාවොත් කියලා. ඉතින් ඒකින්ද මම පිහියෙන් මේක අයින් කරන්න යනවා. A few moments later. ඉතින් අර කලින් කරපු විදිහට ටික වෙලාවක් කරාම මෙහෙම මේ වගේ තමයි මේ පේන්න තියෙන්නේ. ඉතින් මේක පිහියෙන් කළාට පස්සේ මට හිතුණා ආයෙත් වැලි කඩදාසියෙන් කරා නම් හොඳයි කියලා. ඒ වුණාට ඉතින් දැන් කරන්න දෙයක් නැහැ. ඒකින්ද පිහියෙන්ම කරනවා. අන්තිමට මොකද්ද වෙන්නේ කියලා බලන්න. ඉතින් වීඩියෝ එක අන්තිමටකම් ඔයාලට බලන්න වෙනවා. සමහර විට මේක හරියන්නත් පුළුවන්. ඉතින් අර පිහියෙන් හොදලා ඉවරනාට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි වෙන්නේ. මේක ආයත් වැලි කඩදාසියෙන් හිම අදින්න ඕනේ ගොඩක්.
දසින් සුද්දකාට පස්සෙත් මේ වගේ තමා එන්නේ. තාම මෙතන පැචස් තියෙනවා මේ ඒක අන්තිමට ගම්ගල් අලවන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. අද කැඩිලා තිබ්බේව දැන් හරි. මේ පැත්ත මං තාම මුකුත් කරේ නැහැ. මේ විතරයි මං වැලිකඩ දසින් ගහුවේ. වැලිකඩ දසින් සුද්ධ කළේ විනාඩි 15කට වඩා සුද්ධ කළා. ඉතින් ඔයාලට මේ වගේ බැට් රිපෙයාර් කරන වීඩියෝස් බලන්න ඕන නම් අර මයිටි ක්‍රිකට් කියලා channel එකක් තියෙනවා. ඒකත් ගිහිල්ලා subscribe කරන්න. ඒක ලංකාවේ channel එකක්. ඒ වුණාට ඒකේ මේ ගොඩක් ඉන්නේ වෙන රටවල් වල audience එකක්. ඉතින් ඔයාලත් ගිහිල්ලා subscribe කරන්න ඒක. A few moments later.
හරි ඉතින් දැන් බැටරි රිපෙයාර් කරලා ඉවරයි. හැබැයි ඉවරයි කිව්වට ඉවරමත් නැහැ. ඔව් ඉවරයි වගේ තමයි. මම මේකට පොඩි අඩුපාඩු තියෙනවා. මම බැටරි අලුතෙන් මීටර් දැම්මේ නැහැ. මම මුලින් කිව්වා මීටර් දාන්න ඕනේ කියලා. මොකද මේකේ පොඩි බැටරි වනද්දී සද්දයක් එනවා. ඒක බයින්ඩින් එකක්වත් දාගන්න ඕනේ. ඉතින් තව තියෙනවා මෙතන අර හිඩස් වගේ තිබ්බේවට සුපර් ග්ලූ දැම්මේ මම. ඉතින් සුපර් ග්ලූ නෙමෙයි මෙතනට එපිෆික්ස් ගම් එක තමයි දාන්න ඕනේ. එපිෆික්ස් නැති හින්දා තමයි මම සුපර් ග්ලූ දැම්මේ. සුපර් ග්ලූත් හරියනවා මේකට. මේක තාම අර ස්මූත් මං මෙතන එජ් ටේප් ගහලා තියෙනවා. එජ් එකට ගහන ටේප් තමයි මේ සම්පූර්ණයෙන් ගහලා තියෙන්නේ මෙතන. මේ වල් පේනවාද? ඒ එජ් ටේප් ගන්න හේතුව මේකේ පැචස් වගේ තියෙනවා පේනවා අඩු වෙන්න. මොකද නැත්තම් අර ප්ලාස්ටික් සුපර් කවර් එක ගහුවොත් ඔක්කොම පැචස් පේනවා. අනික බෝලේ හරියට යන්නේ නැහැ. ප්‍රශ්න ගොඩක් තියෙනවා ඒකින්ද. නැත්තම් මේ පැත්තෙත් මම වැලිකඩ දාසින් විතරයි මැද්දේ හින්දා තාම අර ඉස්සලා තිබ්බ CA ස්ටිකර් එකේ පැල්ලම් තියෙනවා. ඒ වගේම තව මෙහි පැචස් වගේම තියෙනවා. මොකද මේක වැලිකඩ දාසින් යවන්න බෑ. ග්ලයින්ඩ් එකකින් මැද්දොත් යවන්න පුළුවන්. ඉතින් මේක මම නිකන් ආසාවට වගේ කරේ. ඒක හින්දා වැලිකඩ දාසින් කරේ. වැලිකඩ දාසින් කරලා මෙහෙම මේ විදිහට මේ තත්ත්වයට ගන්න පුළුවන් වුණ එක හොඳයි ඉතින්. ඉතින් මේක ප්ලේ කරන්න පුළුවන්ද කියලා බලන්න වෙන්නේ ප්ලේ කරලම තමයි. ප්ලේ කරන්න පුළුවන් මේ ගොඩක් වෙලාවට මිටේ ප්‍රශ්නේ පොඩ්ඩක් තියෙනවා. ඒක ඇදුනහම නැත්තම් මේක සම්පූර්ණයෙන් හොඳ බැට් එක. හොඳයි දැන්. තව මේ මං ටෝ එක පැත්තෙත් මැද්දා. ඒකත් යම් කිසි ධර්මයකට මැදලා තියෙනවා. හරි ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඒ වගේම මේ වීඩියෝ එක මම ඉවර කරද්දි channel එකේ subscribers 500ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ subscribers 500ට thank you. මේ වීඩියෝ එක like කරන්න, share කරන්න, comment කරන්න ඕන දෙයක් කරන්න. Yeah. My hands steady, I feel ready, but my legs heavy, I don't get it. How come I haven't hit it already? Still working, I'm still learning, I'm still searching, finally earning something.